තාක්ෂණික ගැන හොයන්න ඔයාලා iPhone කියලා පිළිගන්නවා SL GEEK එකකින් එන තවත් වීඩියෝ එකකට. ඔයා මේ channel එකත් එක්ක දිගටම හිටපු කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා අපි නිතරම කතා කරනවා ටිකක් අඩු මිලකට ගන්න පුළුවන් සුපිරිම tech gadgets smartphone මේ වගේ දේවල් ගැන. ඔයා මේ channel එකට අලුතෙන් ආපු කෙනෙක් නම් මතකද පල්ලේ රතු පාට subscribe button එක දැම්ම click කරලා subscribe කරොත් තමයි ඉස්සරහට මේ වගේ videos බලන්න පුළුවන් ඉන්නේ. කොහොමද මේ වගේ tech gadgets අතරම අපි අද තරම් ආව තවත් smartphone එකක්. මේ ස්මාර්ට්ෆෝන් එකේ බ්‍රෑන්ඩ් එක AllCall. ඔයගොල්ලන්ට මතකද මම කලින් රිවිව් කරා Greentel ආයේ තියෙන X1 Pro කියන ෆෝන් එක. මෙන්න මේකට පස්සේ හම්බෙච්ච හොඳම බජට් ෆෝන් එක තමයි මේ AllCall 4G කියන ස්මාර්ට්ෆෝන් එක. ඊකට මම ඔයගේ ප්‍රශ්නයක් අහන්න. මේ ෆෝන් එක ඩුවල් කැමරා සෙටප් එකක් බලා ගන්න හම්බ වෙනවා. පිටිපස්සේ කැමරා දෙකක්. ඉදිරිපස්සේ තනි කැමරාවක්. ඊළඟ 2GB RAM එකක් බලා ගන්න හම්බ වෙනවා. Android 7 එකක් ඉන්නේ. මේ ෆෝන් ආසන්නශ රුපියල් කීයක් විතර වෙයිද? මම මේ ෆෝන් එක ගිහින් Gearbest එකේ මම $80යි ගියේ. ඔයගොල්ලෝ කැමතිද මම ලින්ක්ස් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒත් එකත් ප්‍රොමෝ කෝඩ් එකකුත් දාලා ඇති. මේකත් යූස් කරොත් තවත් ගාන අඩු කරගන්නත් පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ කිසිම ටැක්ස් එකක් වත් නොවේදී කොහෙවත් නතරවත් වෙන්නේ නැතුව මට ගෙදරටම පෝස්ට්මන් අරන් ගෙදරටම ලැබුණා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට මේ කැමතිද ගෙන්න ගන්න හැකියාව තියෙනවා Gearbest එකේ. මම පල්ලා ලින්ක්ස් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට මතකද කියලා බලන්න මතක කරන්න එපා. මම දන්නවා ඔයගොල්ලෝ ගොඩක් ආසයෙන් ඇති මේ ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් කොයි වගේද ගේමින් එක්ස්පීරියන්ස් එක කැමරා එක විශේෂයෙන්ම කොයි වගේද ස්පීකර් එක මේ වගේ හැම දෙයක් ගැනම අද මේ වීඩියෝ කතා කරමු. Gearbest එකේ මේ පැකේජ් එක මට ලැබුණු විදිහට තමයි ඔයගොල්ලන්ට මේ පේන්නේ. ටිකක් ලොකු කාඩ්බෝඩ් බොක්ස් එකක් ඇතුළේ තමයි මේ පැකේජ් එක මට හම්බ වෙන්නේ. මම මේක මේ විදිහට අන්බොක්ස් කරගන්න. ඔයගොල්ලන්ට පෙරේද ටිකක් දුරින් ඉඳන් එන පැකේජ් එකක් නිසා සම්පූර්ණයෙන් බබල් රැප් වලින් මේක වටේ ආවරණය කරලා තියෙනවා. ඉතින් බබල් රැප් පේපර්ස් ගොඩක් මේක ඇතුළේ බලා ගන්න හම්බ වෙනවා. මම මේවා ටික ටික එළියට ගත්තට පස්සේ අපිට අන්තිමට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ෆෝන් එක. ඔයගොල්ලන්ට පෙරේද මේ විදිහට AllCall කියලා මේක සඳහන් වෙන බ්‍රෑන්ඩින් එක විදිහට. ඔයගොල්ලන්ට පෙරේද මුලින්ම රතු පාට මේක වටේ තියෙන කොටසක මේක සඳහන් වෙනවා. මම මේක ඉවත් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට සුදු පාට බොක්ස් එකේ නැවතත් AllCall කියලා සඳහන් වෙනවා. ඇතර මේ පැකේජ් එක ගොඩක් ලස්සන ඩීසන්ට් විදිහට ඩිසයින් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ සයිඩ්ස් වල එක එක විස්තර, ඉමි නම්බර්ස්, ඊළඟට මේකේ කලර්ස්, මේකේ වෙබ්සයිට්ස්, මේඩ් ඉන් චයිනා මේ වගේ විස්තර බලා ගන්න පුළුවන්. මට දැනගන්න ලැබුණ විදිහට AllCall කියන හොංකොං කම්පැනි එකක්. ඒ වගේ මේ වෙද්දී අපි භාවිතා කරන හැම ප්‍රසිද්ධ ස්මාර්ට්ෆෝන් එකක් වගේම මේ ෆෝන් එකත් මේඩ් කරන්නේ චයිනා වල. බොක්ස් එකේ බෑක් සයිඩ් එකේ අපිට ස්පෙસિෆිකේෂන්ස් බලා ගන්න පුළුවන්. මම දැන් මේ බොක්ස් එක මුලින් මේ විදිහට ඕපන් කරගන්නවා. ඔයගොල්ලන්ට පේනද මේ විදිහට සුදු පාට තව පොලිතින් එකක දාලා තියෙන මේ ෆෝන් එක. මම මේක දැනට පොඩ්ඩක් සයිඩ් එකේ තියාගන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ කොටස ඉහළට එසවුවාට පස්සේ මේ විදිහට යූසර් ගයිඩ් එක. ඔයගලන්ට පෙරේද මේ කම්ප්ලීට් යූසර් ගයිඩ් එකක් අපිට බලා ගන්න වෙනවා ටිකක් ලොකුවට. මේක මම මේ විදිහට සයිඩ් එකකින් තියන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට USB කේබල් එකක්. මේක ඇත්තට මයික්‍රෝ USB කේබල් එකක්. මොකද මේ ෆෝන් එකේ මයික්‍රෝ USB පෝට් එකක් එන නිසා. ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට වෝල් ඇඩැප්ටර් එකක්. ඉතින් මේ ෆෝන් එකේ ඇස්සරි ඉස්සලා අපිට හෑන්ඩ්ස් ෆ්‍රී එකක් නම් බලා ගන්න හම්බෙන්නේ නැහැ. නමුත් අනිත් සියලුම දේවල් මෙතන මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා. අපි මේ පොලිතින් එකේ ෆෝන් එක එළියට ගමු. මම මේ ෆෝන් එක අතර ගත්ත ගමන් මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මම හිතාගෙන හිටපු ෆෝන් එකට වඩා ටිකක් වෙනස් චිත්‍රයක් තමයි මට එකපාරට මෙවිලා පෙවුනේ. ඇත්තට මං හිතන්නේ මෙච්චර හොඳ ක්වොලිටි එකක් මේ ෆෝන් එකේ තියෙයි කියලා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකක් මේකට අලවලා තියෙන්නේ. මම මුලින්ම මේ ස්ක්‍රීන් ප්‍රොටෙක්ටර් එකට උඩ තියෙන මේ කොටස ඉවත් කරගන්න. ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි ස්ක්‍රීන් එක බලා ගන්න හම්බෙන්නේ. මේ ෆෝනේ බැලු බැලමට වෙන්නේ non-removable බැටරි එකක් එක්ක එනවා වගේ. ඒ කියන්නේ පසුපස කොටස ගලවන්න බෑ වගේ. ඇත්තටම පුළුවන්. මේ ෆෝන් එක අතර ගත්ත ගමන් මේ ෆෝන් එක ඔන්නේ නැහැ කියලා මම සෑහෙන වෙලාවක් මේක ඔන් කරන්න try කරා. ටිකක් වෙලා ගියාට පස්සේ තමයි තේරුනේ මගේ බෑක් සයිඩ් එක ගලවන්න පුළුවන් කියලා. ඊට පස්සේ මේ විදිහට ගැලෙවුවට පස්සේ තමයි අපිට බලා ගන්න හැම බැටරි එකෙත් මේ විදිහට සීල් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට තේරෙන්නේ මේකේ බිල්ඩ් ක්වොලිටි එකත් එක්ක අපිට සම්පූර්ණයෙන්ම තේරෙන්නේ මේකේ non-removable බැටරි එකක් එනවා වගේ. කොහොමද ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ dual sims පාවිච්චි කරන්න පුළුවන්. SIM cards දෙකක් එකවර භාවිතා කරන්න පුළුවන්. මේකේ තියෙන nano sim නෙමෙයි මේකේ තියෙන micro sim. ඉතින් ඔයගොල්ලෝ micro sim card දෙක ඒත් එකම SD card එකකුත් මේකේ භාවිතා කරන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ බැටරි එක ගැන අපිට කතා නොකරම ඉන්න බෑ. මේකට එන්නේ 2100 mAh බැටරි එකක්. සාමාන්‍ය මේ ෆෝනේ normal use කරත් ඔයාලට දවසක් මේ ෆෝන් එක කිසිම ගැටලුවක් නැතුව තියාගන්න පුළුවන්. ඒ වගේ මේ බැටරි දෙක විශේෂත්වය තමයි මම මෙච්චර කාලයකට ස්මාර්ට් ෆෝන් එක දැක්කපු සිහින්ම බැටරිය තමයි මේක මට බලා ගන්න හම්බුනේ. මීටර සිහින් බැටරිය ඇති. මම දැනට දැකලා අල්ලලා බලලා තියෙන බැටරිස් වලින් සිහින්ම බැටරිය තමයි මේක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේ බැටරියත් ඉවත් කරාට පස්සේ මේ ෆෝන් එක මාරම සැහැල්ලුයි. ඉතින් කොහොමද මේ ෆෝන් එකේ තියෙන ඩිසයින් එකත් එක්ක මේක ගොඩක් සැහැල්ලුයි. මොකද මේකේ තියෙන ප්ලාස්ටික් ඩිසයින් එකක්. මම මේ ෆෝන් එක මේ විදිහට මුලින්ම ටර්න් ඔන් කරගන්නවා. ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි මේ සෙටප් එක බලා ගන්න නම් වෙන්නේ. මම මේ සෙටප් එක ඉතාලම ඉක්මනින් මෙන්න මේ විදිහට කම්ප්ලීට් කරගන්නවා. ෆෝන් එක ඉදිරිපස්ස අපිට බලා ගන්න හම්බෙන සෙන්සර්ස් කීපයක්, ඉයර්පීස් එක, ඒ වගේම සෙල්ෆි කැමරා එක. ෆෝන් එක ඉදිරිපස්ස පහළම බලා ගන්න හම්බෙනවා මේකත් එක්ක එන හෝම් බටන් එක. දෙපස බටන්ස් දෙකක් තියෙනවද කියලා හොයාගන්න විදියක් නැහැ මේ ෆෝන් එකේ. හැබැයි ඇත්තට මේ දෙපස රීසන්ට් කී එක වගේ බෑක් කී එක අපිට බලා ගන්න හම්බෙනවා. පිළිවෙලින් වම් පැත්තේ බෑක් කී එක, ඒ වගේම දකුණු පැත්තේ රීසන්ට් කී එක අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මේ බටන්ස් කිසිවක් වැඩ කරන්නේ නැහැ සාමාන්‍ය තත්ත්වයේදී. ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔන් වෙලා තියෙන තාක්කල් අපිට බලා ගන්න පුළුවන් මේ දෙපස ටච් කරද්දි අපිට ভাইබ්‍රේෂන් එක ෆීල් වෙනවා. ඒක නිසා තමයි අපිට දැනගන්න පුළුවන් මෙතන ඇත්තටම මෙහෙම බටන්ස් දෙකක් තියෙනවද කියලා. ඒ හැරෙන්න අපිට කොයි විදිහටවත් මෙතන බටන්ස් දෙකක් තියෙනවා කියලා හොයාගන්න විදිහක් නැහැ. ඉතින් මේ හෝම් බටන් එක ගැන අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. මේ හෝම් බටන් එක ප්‍රෙස් කරද්දී අතර අමුතු විදිහට ෆීල් එන්නේ. මොකද මේ හෝම් බටන් එක ගොඩම ලේසියෙන් ප්‍රෙස් කරන හෝම් බටන් එක නෙමෙයි. ටිකක් අද කරලා ප්‍රෙස් කරන්න ඕන නම් මේකේ ක්වොලිටි ගොඩම හොඳ මට්ටමක තියෙනවා කියලා තේරෙනවා මේක ප්‍රෙස් කරන විදිහත් එක්කම. ඒත් එකම සයිඩ් එකේ අපිට බලා ගන්න පුළුවන් වොලියුම් රොකස් එක්කම පවර් බටන් එක.
ඒ වගේ ෆෝනේ පහළම අපිට බලා ගන්න හම්බෙන්නේ මයික්‍රොෆෝන් එකක් විතරයි. ෆෝන් එක ඉහළ කොටස තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ මේක charge කරන micro USB port එක. ඒ වගේ 3.5 headphone port එක. ෆෝන් එකේ back side එකේ අපිට dual camera බලා ගන්න හම්බෙනවා. මේ price range එකත් එක්ක මේ dual camera මේ ෆෝන් එකට එකතු කරන්න පුළුවන් එක ලොකු දෙයක්. මම දන්නවා අර තියෙන ප්‍රශ්නේ මේ වෙද්දි අනික් කැමරා එක ඇත්තටම වැඩ කරනවද කියලා. ඇත්තටම මේක මටත් තියෙන ප්‍රශ්නයක්. හැබැයි මේ ෆෝන් එකේ secondary camera එක වැහුවට පස්සේ message එකක් එනවා මේ කැමරා එක වැහිලා තියෙන එක නිසා මේ කැමරා එකෙන් ඇඟිල්ල අයින් කරන්න කියලා. අපි තව ටිකකින් කැමරා එක ගැන කතා කරද්දි මේ ගැන සම්පූර්ණයෙන්ම කතා කරමු. ඒ වගේම ඊට අමතරව අපිට ඒක හැබැයි flash light එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේ ෆෝන් එකේ පහළම අපිට speaker එක බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ back side එකේ තවත් AllCall logo එකත් එක්ක මේක සඳහන් වෙනවා designed by AllCall Technologies Company Limited Android smartphone assembled in China කියලා. මේ ෆෝන් එකේ Android experience එක මම හිතුවට වඩා හොඳයි. මේ ෆෝන් එක භාවිතා කරනකොට මට ටික වෙලාවක් ගියත් මට තාම කිසිම lag වීමක් stuck වීමක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ගොඩාම ස්මූත් විදිහට මේක Android system එක run වෙනවා. මොකද මේකේ තියෙන 2GB RAM එකක්. මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න හම්බෙන quad core processor එකක්. ඒ වගේම chipset එක විදිහට බලා ගන්න හම්බෙන MediaTek MT6737 කියන chipset එක. ෆෝන් එකේ internal storage එක විදිහට අපිට 16GB බලා ගන්න හම්බෙනවා. ඊට අමතරව ඔයාලට මේක තවත් extend කරගන්න පුළුවන් memory card එකකුත් use කරලා. ෆෝන් එක දැන්වත් run වෙන්නේ Android 7.0 එහෙම නැත්නම් Android Nougat. ඉතින් මේක නිසා ඔයගොල්ලන්ට ගොඩක් හොඳට මේ Android experience කරන්න පුළුවන් සෑහෙන speed. ඒ වගේම Android 7 වල එන අලුත් features සියල්ලම වගේ ඔයාලට experience කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මම මේ ෆෝන් එකේ games කිහිපම් play කරලා බලුවා මට කිසිම lag ගියම් බලා ගන්න හම්බුනේ නැහැ. සුපුරුදු පරිදි අපි test කරන games මේකේ test කරලා බලමු. එකක් තමයි Assault Nitro game එක. ඔයගොල්ලන්ට වෙනද ගොඩක් හොඳට ගොඩක් හොඳ graphics එක්ක ගොඩක් smoothly මේක run වෙනවා. ඇත්තටම කිසිම stuck වීමක් මට බලා ගන්න හම්බෙන්නේ නැහැ. ගොඩක් smooth විදිහට මේ විදිහට run වෙනවා ඔයගොල්ලන්ට පේනවද? ඒ වගේම මම තවත් zombie road kill කියන ගේම් එකක් මේකේ play කරලා බලුවා. ඔයගොල්ලන්ට පේනද මේ ගේම් එක ගොඩක් හොඳට play වෙන විදිය. මේ ෆෝන් එකේ display එකත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. මේ display එකේ පුංචි දුර්වලතාවයක් තියෙනවා. මේක ගොඩක් සැලකිය යුතු දෙයක් නෙමෙයි. ඔය එලිමහනි ගමන් කරන වෙලාවට මේ display එකේ තියෙන brightness level එක තරමක් මදි වෙන්න පුළුවන්. නමුත් ඒක සැලකිය යුතු තරම් නෙමෙයි. ඒ වගේම හැබැයි මේකේ ගොඩක් හොඳ display එකක් අපිට බලා ගන්න වෙනවා. විශේෂයෙන්ම HD display එකක් බලා ගන්න පුළුවන්. අගල් 5.2ක. කොහොමද මේ samples එක ඔයාලට තේරෙන්නේ නැති මේකේ screen එක කොයිතරම් දුරට හොඳද කියලා $80ක price point එකත් එක්ක compare කරද්දී. ඒ වගේම මේ ෆෝන් එක ගොඩක් හොඳ speaker එකක් තියෙනවා. මේක සෑහෙන loud. ඒක නිසා මේ ෆෝන් එක ඔයාලට YouTube යන movies බලන්න සින්දු අහන්න හැම දෙයකම ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ෆෝන් එකේ කැමරා ගැන අපි දැන් කතා කරමු. බෑක් සයිඩ් එක අපිට ඩුවල් කැමරා සෙටප් එකක් බලා ගන්න හම්බ වෙනවා. එක කැමරා එකක් 8 මෙගාපික්සල්, අනිත් කැමරා එක 2 මෙගාපික්සල්. ඒක නිසා මේ කැමරා එකට හැකියාව දෙන bokeh images capture කරන්න. ඒ කියන්නේ background එක blur කරලා photos කරන්න. කොහොමද මේ ෆෝන් එකේ blur කියලා mode එකක් තියෙනවා. මේ mode එක නම් ඊතරම් හරිය නැහැ. ඊට අමතරව beauty mode එක බලා ගන්න හම්බ වෙනවා. එහෙම නැත්නම් normal mode එක use කරන්න පුළුවන්. මේ දෙකේදී ගොඩක් හොඳට මේ කැමරා එක perform කරන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් selfie කැමරා ගැන කතා කරොත් selfie කැමරා එකෙත් අපිට බලා ගන්න හම්බ වෙනවා face beauty technology එක. ඉතින් selfie කැමරා එක 2 මෙගාපික්සල් කැමරා එකක් විදිහට තමයි ලැබෙන්නේ. නමුත් ඕගොල්ලන්ට පේනද මේ samples දැක්කම මේ පේන previews දැක්කම මේක 2 මෙගාපික්සල් වුණත් මොකක් හරි software correction එකක් නිසා හරි මේකේ photos ගොඩක් හොඳ මට්ටමක තියෙනවා. ඔයගොල්ලෝ දැන් මේ දකින්නේ මම මේ ෆෝන් එකෙන් ගත්ත photo samples. ඉතින් ඔයාලට තේරෙනවද මේ කැමරා එක කොයි වගේ මට්ටමක තියෙනවද කියලා මේ price point එකත් එක්ක compare කරද්දී? මේ වීඩියෝ නරඹන ගොඩක් ස්තුතියි. ෂෙයාර් කරන්න මේ වීඩියෝ නොදන්න යාළුවන්ට දැනගන්න. එතකොට ඒගොල්ලන්ට පුළුවන් මේ වගේ සුපිරි ඩිවයිසස් කියලා තවත් ගොඩක් දේවල් දැනගන්න. මතක තව subscribe කරන්න තාමත් SLGeek අපි YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වීඩියෝ බලද්දී රතු පාට subscribe button එක දැම්ම click කරන්න. මේ subscribe button එකේ තියෙන bell icon එක මේක click කරන්න. මේ click කරොත් තමයි ඔයගොල්ලෝ අපි දාන videos වල notifications කියන එක නම් එන්නේ. ඔයගොල්ලෝ දැන් මතක පල්ලෙන් comment කරන්න. අපි තාත් වීඩියෝ එකක් වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්. අපි SLGeek තවත් වීඩියෝ එකකින් හම්බෙමු.